හෙල්ලෝ ගයිස්, ඉතින් අදත් ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා ඉතින් මගේ YouTube channel එකට. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට අදත් ගෙනල්ලා තියෙන සුපිරිම සුපිරි ෆ්‍රී ඩේටා වීඩියෝ එකක්. ඉතින් 100%ක්ම ෂුවර් මේකෙන් අරගන්න පුළුවන්. ඉතින් මගේ SIM දෙකක් තියෙනවා. මගේ SIM දෙකටම මං අරගත්තා. ඉතින් වැඩි කතා බහ නැතුව මං ඔයගොල්ලන්ට ඉස්සෙල්ලාම මගේ ගත් එක පෙන්නන්නම්. ඉතින් මං මේ විදිහට මගේ ඇප් එක ඕපන් කරගන්නවා. ඉතින් මගේ ඇප් එකේ මේ විදිහට තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ එකක්. ඉන්න මං ඊළඟට අනිත් එක පෙන්නන්නම්. මේ තියෙන මගේ අනිත් එක. ඉතින් දෙකටම GB 100 ගානේ මට හම්බුණා. මට හිතා ගන්නවත් බෑ ගයිස්. ඉතින් මේකෙන් මෙච්චර ගන්නෙ කොහොමද කියලා. ඉතින් දැන්ට මං දෙපාරක් try කරේ. ඉතින් මට ආයෙ අරගෙන තේරුමක් නෑ. මොකද මෙච්චර GB ගාන මං කොහොමද ඉවර කරන්න කියලා මට දැන් හිතා ගන්න බැරුව ඉන්නේ ගයිස්. ඉතින් ඔයාලා අනිවාර්යෙන්ම අරගන්න මේක. ඉතින් මං කියන මේ වීඩියෝ මිස් කරගන්න එපා. අවසානයේ තෙක් බලලා අනිවාර්යෙන්ම අරගන්න. ඉතින් ලයික් කරලා නැත්නම් මේ දැම්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මේ දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් අයිකන් එක ක්ලික් කරලා අපිත් එක්ක සෙට් වෙන්න අලුත් වීඩියෝස් බලන්න. එහෙනම් ගයිස් අපි යන් වීඩියෝ එකට. හරි ගයිස්, ඉතින් ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම මගේ channel එක ඇතුළට එන්න. මේ channel එක ඇතුළ, මේක මගේ channel එක ඇතුළ. ඉතින් මේ channel එක ඇතුළට ආවට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම ඔයාලට මාක් කරලම පෙන්නන්නම්. මෙන්න මෙතන තියෙනවා ඉරි කෑලි තුන. ඔයාලගෙත් මෙතන තියෙනවා අනිවාර්යෙන්ම. ඉතින් මේක ක්ලික් කරන්න. මේක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙන්න මේක about channel. මෙන්න මේක ක්ලික් කරන්න. මේක ක්ලික් කරලා ඔයගොල්ලන්ට පේනවා ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා URL එක. මෙන්න මෙතන ලින්ක් කියලා එකක් ඇතුලේ මෙන්න මේ URL එක තියෙනවා. ඉතින් මේක ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරාට පස්සේ ඔයාලා මේ විදිහට මේ වගේ සයිට් එකකට අරන් එනවා. ඉතින් මේක තමයි සයිට් එක. ඉතින් මේ වගේ සයිට් එකට ආවට පස්සේ මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් කියලා නා, ඩවුන්ලෝඩ් now කියලා බටන් එකක්. අන්න ඒ ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ වගේ තැනකට එනවා. හරිද ගයිස්? ඉතින් ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම මේ සයිට් එකේ රෙජිස්ටර් වෙන්න ඕනේ. ඊට පස්සේ මේ මෙතන ඔයගොල්ලන්ගේ වැඩ කරන නම්බර් එකක් ඇතුළත් කරන්න. ඉතින් මම මෙතන මගේ නම්බර් එක ඇතුළත් කරනවා. ඇතුළත් කරලා මේ විදියට send OTP කියලා එක මං ක්ලික්. හරි ගයිස්, ඉතින් එහෙම කරාට පස්සේ ඔයගොල්ලන්ට OTP එකක් එනවා. ඒක හරියටම මෙන්න මෙතන ඇතුළත් කරන්න ඒ අංක 6. ඉතින් මං මගේ එක ඇතුළත් කරගන්නවා. ඉතින් මං මේ විදියට ඔයාලා ටයිප් කරලා හරි කොපි කරගෙන පේස්ට් කරලා හරි මොකක් හරි කරලා මෙතන verify OTP now කියන බටන් එක මෙහෙම ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට හම්බ වෙනවා ගයිස් මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ ඇප් එක ඔයගොල්ලෝ මෙතනින් ක්ලික් කරලා මෙහෙම ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. ඉතින් මං දැන් ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා මං මෙහෙම්ම බැක් වෙලා මගේ ඇප් එක ළඟට යනවා මම. හරි ගයිස්, මං ඇප් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. ඉතින් මේ විදිහට ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට මේ මෙතන ඔයගොල්ලන්ගේ මගේ දැන් මෙහෙම මං ඇතුළට ඇවිදින් නම් ඔයාලා අතන කලින් නම් මේ රෙජිස්ටර් වුණ නම්බර් එක තියෙන ඒක මෙතන ටයිප් කරන්න මුල. දැන් මම කලින් ගහපු හින්දා තමයි මාව ඇතුළට ලොග් කරගත්තේ. ඉතින් ඔයාලා ඒ විදිහට ගහන්න. ඉතින් මෙතන නෝමල් ගේම් ප්ලේ එක තියෙනවා. මේ විදිහට ඔයගොල්ලෝ නෝමල් ගේම් ප්ලේ එක බලා ගන්න පුළුවන්. අනිත් එක තමයි මේ විදිහට ටයිම් චැලෙන්ජ් කියලා එකක් තියෙනවා. මෙන්න මේ නෝමල් එකේ ඔයාලට මේක පුරුදු වෙන්න පුළුවන්. ටයිම් චැලෙන්ජ් එක තමයි අපිට ඕනෑ කරන එක. ඉතින් මේක ටයිම් චැලෙන්ජ් එකක් කියන්නේ එයාලා අපිට ටයිම් එකක් දෙනවා. ඒ ටයිම් එක ඇතුලේදී අපි ඒ ගේම් එක සෙල්ලම් කරලා, හරිද? ඒ ටයිම් එක ඇතුලේදී ගේම් එක සෙල්ලම් කරලා මේ ඉවර වුණාට පස්සේ අපිට ස්පින් එකක් හම්බ වෙනවා. හරිද? ඒ ස්පින් එක අපි කරකැවුවට පස්සේ ඒ ස්පින් එක ඇතුලේ තියෙනවා ගයිස් හිතා ගන්න බැරි තරම් GBs හම්බ වෙනවා. හරිද? සමහර විට දැන් මට GB 100ක්, සමහර විට ඊළඟ වෙලාවේදී ඔයාට GB 1000ක් 500ක් වුණත් හම්බ වෙන්න අවස්ථාව තියෙනවා. ඉතින් අනිවාර්යෙන් මේක try කරන්න ගයිස්. ඉතින් මම මේ විදිහට ටයිම් චැලෙන්ජ් එක දීලා මම විතර ගේම් එක සෙල්ලම් කරනවා. මම ඔයාලට සෙල්ලම් කරලා පෙන්නන්නම්. මේ විදිහට මේ ගේම්ස් ටිකක් තියෙන මේක සෙල්ලම් කරන්න. ටක් ගාලා ඔයගොල්ලන්ට මේ ටයිම් එක පේනවා ඇති ඉක්මනට යනවා ගයිස්. ඕන් මින් දැක්කද ගයිස්? ඔන්න ස්පින් එක ආවා. ඉතින් මට මේ වෙලාවේ හම්බෙන්නේ නැති වෙන්න පුළුවන්. මොකද මට දෙපාරක්ම හම්බුණ නිසා මං ඔන්න ස්පින් කරනවා. ස්පින් කරලා මේක ඉතින් අනිවාර්යෙන්ම හම්බ වෙනවා ගයිස්. ඔයාලා ආයෙ try කරලා බලන්න. ඉතින් මේ විදිහට තමයි ඔයගොල්ලන්ට අරගන්න දෙන්නේ. ඉතින් තප්පරයක්වත් පරක් වෙන්න එපා. මේ දැම්ම මේක කරලා ඉක්මනින්ම ඔයාලත් ඔයාලගේ ඩේටා ටික කලෙක්ට් කරගන්න. ඉතින් ගයිස්, ඉතින් මේ වගේ තවත් දවසක මේ වගේ සුපිරිම වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්.